අයිබෝන් කියලා පිළිගන්නවා Gayanga Tech YouTube channel එකෙන් එන තවත් අලුත් මලුත් වීඩියෝ එකත් එක්ක. අද මම කතා කරන්න යන්නේ දැන් හෙට එන නිදහස් උත්සවයේ දවසට ඔයාලට යාළුවන්ට share කරන්න තමන්ගේම කියලා post එකක් කොහොමද AI වලින් හදාගන්නේ කියලා. ඉතින් ඒකට යන්න ඉස්සෙල්ලා පොඩි මතක් කිරීමක් තියෙනවා. ඔයා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා bell icon එක තෝල් කරන් යන්න මේක බලන්න තවත් යාළුවන්ට share කරලා මට support එකක් දෙන්න. ඉතින් අපේ YouTube channel එකෙන් කරන්නේ programming සම්බන්ධ සහ e-money videos සහ කෘත්‍රිම බුද්ධියෙන් වැඩ ගන්න tool ගැන තමයි අපේ channel එකෙන් අපි කතා කරන්නේ. ඉතින් මේ channel එකේ ඔයගොල්ලන්ට YouTube සම්බන්ධ videos කරන්නේ කොහොමද, channel එක පටන් ගන්න කොහොමද වගේ videos මම දැන් 3ක් විතර කරලා තියෙනවා. ඔයාලට ඒක බලා ගන්න පුළුවන් මේ channel එකේ playlist එකට ගියාම. ඉතින් එහෙනම් අද අපි වීඩියෝ එකට ඔයාලට මම sample එකක් පෙන්නන්නම්. මෙන්න මේ sample එක මම හදුවේ AI වලින්. ඉතින් මේ වගේ ලස්සන creative විදියට ඔයාලට මෙතන ඔයගොල්ලෝ අපිට හදාගන්න පුළුවන්. ඊට පස්සේ මේත් ඒ වගේ sample එකක්, මේත් ඒ වගේ එකක් මම හදාගත්ත. මේත් ඒ වගේ එකක් තමයි. ඉතින් මේ ටික තමයි ඔයගොල්ලන්ට මම sample එකක් විදියට පෙන්නන්නේ. මේක හදිස්සි කරන වීඩියෝ නිසා පොඩ්ඩක් අවුල්ල සහගත ඇති. මම මේක ඔයගොල්ලන්ට දැනුවත් කරන්න ඕන නිසා තමයි මම මේ වීඩියෝ කරන්නේ. ඉතින් අපි බලමු මේක කොහොමද හදාගන්නේ කියලා. ඔයා මොබයිල් එකකින් ඉන්නවනම් ඔයගොල්ලෝ සර්ච් කරගන්න ඕන ඔයගොල්ලෝ බීන්ස් කියලා සර්ච් කරගන්න. ඉතින් ඔයගොල්ලෝ සර්ච් කරගත්තාම image creator කියලා ඔයගොල්ලෝ Microsoft Bing use කරනවා නම් ආට පුළුවන් image creator කියලා search කරලා මෙතන උඩින් මෙන්න link එක click කරන්න. ඉතින් click කරාම මෙන්න මේ වගේ site එකකට තමයි ඔයාලා අරන් එන්නේ. ඉතින් ඔයගොල්ලන්ට ඉස්සෙල්ලම පුළුවන් මම comment section එකේ pin කරලා තියන්නම්. මම තවත් description box එකෙත් pin කරලා තියන්න. ඔයගොල්ලන්ට එතනින් මම මේ දෙන front එක copy කරගන්න. කොපි කරගෙන එම කොපි කරගෙන ඔයගොල්ලෝ ඉස්සෙල්ලම මෙතනින් පේස්ට් කරගන්න. ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මගේ නම මෙතන ගයංග කියලා තියෙනවා මගේ නම. ඉතින් ඔයාලගේ නම ඔයාලට ඕන නම් මෙතන ඔයාගේ නම සර්ච් කරලා ඊට පස්සේ මේ ටී-ෂර්ට් එකට එන අංකේ ඔයාලට කැමති අංකයක් දාගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන රිපබ්ලික් ඩේ කියලා තමයි තියෙන්නේ. අපිට ඉන්ඩිපෙන්ඩන්ට් ඩේ කියලද අපිට දාගන්න පුළුවන්. ඒ ටික දාලා ඊට පස්සේ මේකේ අවුරුදු 20ක බෝයි කෙනෙක් තමයි ජෙනරේට් කරන්න කියලා තියෙන්නේ. ඉතින් ඔයාට පුළුවන් මෙතන ඔයාගේ ඕන කැමති වයසක් දාලා මෙතන create කියන බටන් එකක් තියෙනවා. ඔයා එතනින් ක්ලික් කරගන්න. ඔයාට මොබයිල් එකනොත් ඒ වගේ තමයි කරගන්න පුළුවන්. ඉතින් ටික වෙලාවක් යනවා අපි බලමු මේකේ කොහොම රිසල්ට් එකක් ඒ විදිහට කියලා. හරි ඔයාලට බලා ගන්න පුළුවන් හරි ක්‍රියේටිව් විදියට අපිට රිසල්ට් එකක් අරගෙන ආවා. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මාර ලස්සනට ක්වොලිටියට හයි ක්වොලිටියට ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් මාර ලස්සනයි. අයි කියලා වැඩක් නැහැ. ඒක නම් මාරම ලස්සනයි මේක නම්. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන මගේ නම කියලා තියෙනවා. මෙතන පොඩ්ඩක් ගයංග කියනකොට මෙතන පොඩි අවුලක් කියලා තියෙන එක අවුලක් නැහැ. මෙතන ඉන්ඩිපෙන්ඩන්ස් ඩේ කියලා තියෙනවා. මෙතන අපි දාපු නම්බර් එක තියෙනවා. අපේ කන්ට්‍රි එකේ ෆ්ලැග් එක තියෙනවා. ඔයාලට මේ වගේ ෆ්ලැග් එක උනත් ඔයාලට මාරු කරගන්න පුළුවන්. ඔයා ඉන්දියාව වෙන්න පුළුවන්. ඊට පස්සේ ඔයා කැනඩාවේ වගේ ඕන කැමති රටකට මේක හදන්න පුළුවන්. ඒක තමයි විශේෂත්වය. එතකොට ඔයාලට කරන්න තියෙන්නේ මෙතන ශ්‍රී ලංකාව නැතුව ඔයා ඉන්න අපි ගමු උදාහරණයක් විදියට සම්පල් එකක් විදියට අපි ගමු ඉන්දියා කියලා. ඔයාලට කරන්න තියෙන්නේ මෙතන ඉන්දියා කියලා ටයිප් කරගන්න විතරයි. ඉතින් මේක තමයි අද මම ගෙන ආපු වීඩියෝ එක. ඉතින් මේක ගැන ඔයාලට කමෙන්ට් සෙක්ෂන් එකෙන් දාන්න ඔයගොල්ලෝගේ අදහස්. ඊට පස්සේ ඔයා තව යාළුවෙකුට මේක බලන්න ඔයා ෂෙයා කරන්න. තවත් යාළුවෙකුට වැදගත් වෙයි. ඒක නිසා මේ channel එකෙන් මම ඉස්සෙල්ලා කිව්වා වගේ කරන්නේ ඊමානී සම්බන්ධව සහ වෙබ් ඩෙවලොප්මන්ට් සම්බන්ධව මම ගන්න ප්‍රෝග්‍රෑමින් සම්බන්ධව
ඊට පස්සේ ඔයගොල්ලන්ට බලාගන්න පුළුවන් ඒ වීඩියෝ ටික ඉක්මනට වැටෙනවා අනිවාර්යෙන්. ඊළඟ සතිය ඇතුළත බොහෝ විට රටේ මගේ මේ වැඩ ටිකක් එහාට මෙහාට වෙලා මම ඉක්මනට ගන්නම් ඒ වීඩියෝ ටික. ඊට පස්සේ ඔයගොල්ලන්ට බලාගන්න පුළුවන් ටෙක් සම්බන්ධ වීඩියෝස් මං ගේනවා. ඊට පස්සේ AI සම්බන්ධව ගේනවා. ඊමනි වෙබ්සයිට් ගැන මං ගේනවා. අට ලොකු දෙයක් මේ channel එකෙන් කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේකේ YouTube channel එක කොහොමද මුලින්ම ආරම්භ කරන්නේ, මොන වගේ දේවල් කරන්න පුළුවන්ද, ඒ සම්බන්ධව මම දැනට වීඩියෝ 3ක් කරලා තියෙනවා. ආට මම ඉදිරියටත් වීඩියෝ ටික ඉක්මනට අප්ලෝඩ් කරන්න. ඉතින් මේක තමයි මම අද ගෙනාපු වීඩියෝ එක. මේක ගැන ඔයාලට හොඳයි කියලා හිතෙනවා නම් අනිවාර්යෙන් like එකක් දාලා share කරලා subscribe කරන්න නැත්නම් subscribe කරලා bell button එක click කරලා අනිවාර්යෙන් ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු.